Excellent Hanyu. 大家好。大家好学生。අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ශියන් කියන චීන ග්‍රැමර් පදය පිළිබඳව. ඉතින් මේක අපිට හැම තැනදීම දකින්න ලැබෙන ග්‍රැමර් එකක්. හරිම ලේසි. ශියන් කියලා කියන්නේ ඕනි, හිතෙනවා. එහෙම නැත්නම් පොඩි ප්ලෑන් එකක් ගැන කියන්න අවශ්‍ය වෙන පදයක්. ශියන් කියලා කියන පදේත් එක්ක එහා පැත්තෙන් වර්බ් එකක් පාවිච්චි කරන්න ඕනේ. 想吃，想喝，想买අන්න ඒ විදිහට. අපි එක්සැම්පල් ටිකක් බලමු. 我想吃米饭. මට බත් කන්න ඕනි. ඕනි කියන අදහසෙන් 想 කියන පදය පාවිච්චි කරන්න පුළුවන්. 我想喝茶. මට තේ බොන්න ඕනි. 我想买衣服. මට ඇඳුම් මිලදී ගන්න ඕනි. ප්‍රශ්න අහන්නත් පුළුවන්. අපි අහමු ඔයාට කන්න ඕනි මොනවද? 你想吃什么？你想吃什么？ඔයාට බොන්න ඕනි මොනවද? 你想喝什么？你想喝什么？ඔයා හවසට මොනවද කරන්න හිතන් ඉන්නේ? 下午你想做什么？එතකොට කියන්න පුළුවන් මම හවසට හිතන් ඉන්නවා ෂොප් එකට යන්න. ඉතින් හොඳට ඉගෙන ගමු. චීන භාෂාව කියන්නේ අමාරු භාෂාවක් නෙමෙයි. ඒක හොඳට ඉගෙන ගන්න ඕනි. ඔයාලට 再见.